වාසනාවන්ත දවසක් වේවා කියලා අදත් ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද 2025 මැයි මාසේ 23 වෙනි සිකුරාදා. දිනපතා කෝටිපති වරම් ලබා දෙන වාසනාවන්ත අද කෝටිපති 2638 වෙනි වාරය ඔබට අද දිනේ කෝටි 5,64කට වැඩි සුපිරි ජය මල්ලක් ගෙනත් තියෙනවා. අද කෝටිපති සෙකන්ඩ් චාන්ස් තුලින් රුපියල් ලක්ෂය තෑගි දිනා ගන්නත් පුළුවන්. වාසනාවේ සුබ ලකුණ ලග්න වාසනාව. 4524 වෙනි වාරයෙන් ඔබට ලක්ෂ 44කට වැඩි සුපිරි ධන යෝගයක් ගෙනත් තියෙනවා. ඒ වගේම සෙකන්ඩ් චාන්ස් තුලින් රුපියල් 50,000 සහ රුපියල් 40 තෑගි දිනා ගන්නත් පුළුවන්. 4524 වෙනි වාරයෙන් ඔබට ලක්ෂ 44කට වැඩි සුපිරි ධන යෝගයක් ගෙනත් තියෙනවා. ඒ වගේම සෙකන්ඩ් චාන්ස් තුලින් රුපියල් 50,000 සහ රුපියල් 40 තෑගි දිනා ගන්නත් පුළුවන්. වැඩිම වාසනාව වාර ගණනක් ලබා දෙන සුපිරි ධන සම්පතේ 546 වෙනි වාරයෙන් ගෙනත් තියෙනවා ලක්ෂ 377කට වැඩි සුපිරි ජය මල්ලක්. සෙකන්ඩ් චාන්ස් තුලින් රුපියල් 50,000 සහ රුපියල් 40 තෑගි දිනා ගන්නත් ඔබට අවස්ථාව තියෙනවා. ලොතරැයි ලොව නවතම ලොතරැයිය ජය සම්පත. වාරය 20. මේ වාරයේ ජය සම්පතේ ඔබට ගෙන ආපු සුපිරි ජය මල්ල ලක්ෂ දෙකහමාරක්. ලොතරැයි ලොවේ පෙරළිකාරයා සුපර් බෝල් 2812 වෙනි වාරයෙන් ලක්ෂ 645කට වැඩි සුපිරි ජය මල්ලක් ගෙනත් තියෙනවා. සෙකන්ඩ් චාන්ස් තුලින් රුපියල් 50,000, රුපියල් 200 සහ රුපියල් 40 තෑගි දිනා ගන්නත් පුළුවන්. පායන හිරු මෙන් විශ්වාස ශනිදා 4973 වෙනි වාරයෙන් ලක්ෂ 645කට වැඩි සුපිරි ජය මල්ලක් ගෙනත් තියෙනවා. සෙකන්ඩ් චාන්ස් තුලින් රුපියල් 50,000, රුපියල් 200 සහ රුපියල් 40 තෑගි දිනා ගන්නත් අවස්ථාව තියෙනවා. ඔබේ සිහිනවලටත් වඩා ඉහළින් වාසනාව ගෙනෙන කප්රුක 1988 වෙනි වාරයෙන් ඔබට ඇදහිය නොහැකි සුපිරි ජය මල්ල ලක්ෂ 5756කට වැඩි. ඉංග්‍රීසි අක්ෂරය බෝනස් අංකය සමග අංක 4 ගැලපුණොත් මේ සුපිරි ජය මල්ල ඔබේ කරගන්න පුළුවන්. සසිරි 688 වෙනි වාරයෙන් සුපුරුදු විදිහට රටට දෙලක්ෂපතියන් බිහි කරනවා. අවසාන වරට දිනුම් මැදීමෙන් දෙලක්ෂපතියන් 9 දෙනෙක් බිහි කළා. සත්දිනම ජය නියත ගොවිසෙත ලොතරැයිය 4080 වෙනි වාරයෙන් ලක්ෂ 612කට වැඩි සුපිරි ජය මල්ලක් අරන් ඇවිත් තියෙනවා ඔබට දිනා ගැනීම සඳහා. නියත ධනයෝග ගෙනෙන හඳහන 1147 වෙනි වාරයට ලක්ෂ 43කට වැඩි සුපිරි ජය මල්ලක් ගෙනත් තියෙනවා. ඊටත් අමතරව ඩබල් චාන්ස් තුලින් ධනයෝග අංකය දෛව අංකය ගලපගෙන රුපියල් 50,000 සහ රුපියල් 40 තෑගි දිනා ගන්නත් ඔබට අවස්ථාව තියෙනවා. ඔබේ ලයික් එකයි සබ්ස්ක්‍රයිබ් එකයි අපිට ගොඩක් වටින බවත් මතක් කරනවා. NLB වැඩිම ජය මල්ලක් ගෙන එන මෙගා පවර්. මෙගා පවර් 2186 වෙනි වාරයෙන් සුපිරි ජය මල්ල කෝටි 47යි ලක්ෂ 21කට වැඩි. ඉංග්‍රීසි අක්ෂරය බෝනස් අංකය සමග අනිකුත් අංක 4 නිවැරදිව ගැලපුණොත් මේ සුපිරි ජය මල්ලත් ඔබේ කර ගැනීමට අවස්ථාව තියෙනවා. ලොතරැයි ලොවේ මහා ධන සම්පත ධන නිධානය 1868 වෙනි වාරයට ලක්ෂ 1011ක සුපිරි ජය මල්ලක් ගෙනත් තියෙනවා. ධන නිධානයේ ඩබල් චාන්ස් තුලින් රුපියල් ලක්ෂය තෑගි දිනා ගන්නත් පුළුවන්. ඒ වගේම විශේෂ අක්ෂරයටත් තෑගි ලැබෙනවා. අතට සල්ලි වෙනුවෙන් ඔබට ගෙනෙන ලොතරැයිය තමයි ජය. අද ජය වාරය 106. මේ වාරය ඔබට දිනා ගැනීමට ගෙනවිත් තියෙන සුපිරි ජය මල්ල ලක්ෂ 5ක්. ඔබේ ලයික් එකයි සබ්ස්ක්‍රයිබ් එකයි අපිට ගොඩක් වටින බවත් මතක් කරනවා. ලොතරැයි ලොවේ රජ කිරුළ සුපුරුදු විදිහටම 5838 වෙනි වාරයෙන් ගෙනත් තියෙනවා ලක්ෂ 273කට වැඩි සුපිරි ජය මල්ලක්. සාමාන්‍යයෙන් දිනපතා වැඩිම මුදලක් බෙදා දෙන්නේ මහජන සම්පත. ලොතරැයි ලොව පෙරළිකාර ලොතරැයිය අද සම්පත. වාරය 413. මේ වාරය අද සම්පතේ ඔබට ගෙන ආපු සුපිරි ජය මල්ල ලක්ෂ දෙකහමාරක්. අද සිකුරාදා දිනේ ජයග්‍රාහකයෝ විශාල ප්‍රමාණයක් සංවර්ධන ලොතරැයිය සහ ජාතික ලොතරැයිය තුලින් අප වෙත දායාද කළා. එසේනම් සමුගන්නවා අද දිනේ හෙට 24 වෙනිදා හමු වෙන බලාපොරොත්තුවෙන්..